කඩන්න එපා. එයාව මෙහෙම අරන් පිටිපස්සේ ඉන්න කෙනාගේ අතට දෙන්න. ඔහොම නවතින්න. ඇහෙනවද? ගස් කතා කරනවා. ගස් කතා කරනවා? ඔව්. කතා කරන නිසා ඔයාලට ඇහෙන්නේ නෑ. අහගෙන ඉන්න. ඇයි ඔයා පරිසරයට මෙච්චරම ආදරේ? මාත් එක්ක ලොකු වෙන ගිනුමකුයි ගහකුයි තියෙනවනේ. හපන්නු ගිනුමක් තියෙන අපි වෙනුවෙන් ගස් හිටවපු වනාන්තරයක් තියෙනවා. AFC හපන්නු මුළු ලෝකෙටම හුස්ම දෙනවා. එක්සත් ජාතීන්ගේ සංවිධානයේ අරමුණු ඉටු කරන්නත් එයාලා කැප වෙලා ඉන්නේ. AFC හපන්නු ළමා ඉතුරුම් ගිනුම අනාගතයත් ඉතුරු කරන් අනාගතයට ඉතුරු කරන්න. මම මෙයාලට යනවා කියලා එන්න. අපි.